Welcome to Ipal channel. අපි ලිස්ට් කරනකොට ටයිම් zone වෙනස් වෙනවා. ඉතින් මේ ගැන වීඩියෝස් කලිනුත් කරලා තියෙනවා. ඉතින් මේ අවුරුද්දේ මාර්තු 16 ඉඳන් වෙනස් වෙනවා PST කන්වර්ට් වෙලා තියෙනවා PDT වලට. කෙනෙක් ක්ලෝස්ලි බලනවා නම් මේ මෙතන ලිස්ට් කරනකොට පේන්නේ මෙතන ටයිම් ෆ්‍රේම් එක වෙනස් වෙනවා කියලා. ඒ කියන්නේ පැය 13මාර PST වලට තිබ්බ ටයිම් ෆ්‍රේම් එක වෙනස් වෙලා PDT වල පැය 12මාරයි වෙනස කැලිෆෝනියා වලයි ශ්‍රී ලංකාවයි. අපි ඒ අතරතුරනේ බලන්න ඕනේ. එතකොට අපි ලිස්ට් කරනවා අපි 12 පැය 12මාරක් තියලා තමයි ලිස්ට් කරන්න ඕනේ. එතකොට එක්සැම්පල් එකට දැන් ලංකාවේ වෙලාව මේ මොහොතේ 7යි. එතකොට ඇමරිකාවේ වෙලාව 7යි 8යි ඇමරිකාවේ වෙලාව 6යි 38යි. මෙතන ඉතින් සාමාන්‍යයෙන් මේ ටයිම් එකම තමයි මම අනිත් මැෂින්ස් වල දාලා තියෙන්නේ. මොකද ඒ රටත් එක්ක ගනුදෙනු කරන නිසා හරි ලේසි ඒතර බලා ගන්න. ඒතර මේකේ වැඩිමවුරම මේ අවශ්‍යතාවය වෙන්නේ දැනගන්න අපි අයිටම් එකක් ලිස්ට් කරද්දී එතකොට ඒ ටයිම් ෆ්‍රේම් එක තෝරාගත යුතුයි. කෙසේ හෝ වේවා මෙතනින් ඒක අදාළ විදිහට අපි ෂෙඩියුල් කරගන්නවා නම් අපිට ඒක බාර ගන්න පුළුවන්. ඉතින් ඔප්ෂන්ස් වලට තමයි මේ ගොඩක් ප්‍රයෝජනවත් වෙන්නේ. ඉතින් කෙනෙක්ට වෙබ් එකට ගිහිල්ලා හොයාගත්ත පැසිෆික් ටයිම් zone එක ඇතුලේ ඔක්කොම විස්තර ටික තියෙනවා. මේක 7යි 5යි 16 හවස වෙලාවෙන් 16 වෙනිදා මාර්තු PST ටයිම් එක වෙනස් වෙනවා. පැයක් පස්සට ඉස්සරහට පස්සට 16th March 2022 වල. ඉතින් මේක PDT වලට කන්වර්ට් වෙනවා. මේක ගැන වැඩි විස්තර මේක තියෙනවා. හැබැයි අපිට දැනගන්න අවශ්‍ය වෙන්නේ ඔක්ෂන් එකක් දාද්දි පැය 12මාරක් තමයි තියෙන්නේ. පැය 13මාර නෙමෙයි. පැයක් පිටිපස්සට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකෙදි මතක තියාගන්න තමන් ඔක්ෂන් එක දාද්දි තමයි මේක වැදගත් වෙන්නේ. අනිත් ටයිම් zone අනිවාර්යෙන් වැදගත්. ඔක්ෂන් එකේදී ඒ සම්බන්ධ පොඩක් ඔලුවට දාගන්න. මොකද ඒක ගොඩක් වටින නිසා අපි ඔක්ෂන්ස් වැඩිපුරම කස්ටමර්ස්ලට රීච් කරන්න පුළුවන් ටයිම් ෆ්‍රේම් එකේ දාන්න ඕන නිසා. ඒ සම්බන්ධව ඔක්ෂන්ස් වෙනම ප්ලේලිස්ට් එකක් තියෙන එකේ තියෙනවා. ඊළඟතරව PST PDT ගැනත් කතා කරලා තියෙනවා channel එකේ. ඉතින් කෙනෙක්ට හොඳ අවබෝධයක් ගත හැකි ඒ ටික බැලුවා නම්. ඉතින් හැමදේම තියෙන අවශ්‍ය. ඉතින් හැම අප්ඩේට් එකක්ම ඒකයි මේකත් ලබා මේක ෂෙයා කරගත්තේ. ඉදිරියට ඉතින් නොවැම්බර් වල again PST නැවත ඇක්ටිවේට් වෙනවා. right හැමදේම ගැන දැනගන්න හැමදේම හොයලා බලන්න. ඒක තමන්ගේ දියුණුවටත් තමන්ගේ කරන ව්‍යාපාරයටත් ගොඩක් වැදගත් වෙයි. right එහෙනම් බොහොම විශ්වාස කළ බැලුවට think wisely don't work hard work smart happy selling please subscribe my channel. අපේ channel එකේ ඉපල් hub එකත් subscribe කරන්න. යක්ෂකා channel එකේ යක්ෂා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් ඉදිරියට යන්න අපිට chance. all the very best. bring modern Sri Lanka happy selling.